ලෝකයේ පුදුම කරන ඉරානයේ අලුත් වැඩේ. ස්තුතියි. ලෝකෙම පුදුම කරන ඉරානයේ අලුත් වැඩේ. ඉරානයේ දේශීයව සංවර්ධනය කරන ලද පෘථිවි නිරීක්ෂණ චන්ද්‍රිකා තුනක් ඒකවර කක්ෂගත කිරීමට සූදානම් බව නිවේදනය කර ඇත. වාර්තා අනුව ඉදිරි දින තුන තුළ මෙම පියවර ගන්නා බව ඉරානය ප්‍රකාශ කර තිබේ. මෙම යෝජනාවට අනුව දේශීයව සංවර්ධනය කර ඇති බයා ජෆාර් සහ කෝව්සාර් නම් පෘථිවි නිරීක්ෂණ චන්ද්‍රිකා තුන මේ ආකාරයෙන් ඒකවර කක්ෂගත කෙරනු ඇතේ. ඉරාන අභ්‍යවකාශ ඒජන්සියේ බිද්‍රවංජනී හසන් සලාරි මේ පිළිබඳ අදහස් ප්‍රකාශ කරමිනි. ඔහු තවදුරටත් මෙසේ පැවසීය. බටහිර රටවල් වසර ගණනාවක් පනවා ඇති විවිධ සීමාවන් නොතකා ඉරානය තම අභ්‍යවකාශ වැඩසටහන තුළ විශාල ප්‍රගතියක් ලබා ඇතේ. ඒ අනුව අපි දේශීයව සංවර්ධනය කරන ලද බයා, ජෆාර් සහ කෝව්සාර් නම් චන්ද්‍රිකා තුනක් තනි රොකට්ටුවකින් ඒකවර කක්ෂගත කිරීමට සැලසුම් කරමු. මේ සඳහා දිනය ඉක්මනින් ප්‍රකාශයට පත් කරනු ඇතේ. ඔහු තවදුරටත් පැවසුවේ මේ චන්ද්‍රිකා තුන කෘෂිකර්මාන්තය, පාරිසරික ආරක්ෂාව, අධීක්ෂණය සහ ආපදා කළමනාකරණය සඳහා අවශ්‍ය දත්ත සපයන බවයි. මෙය මිස්ටර් ටෙක් YouTube චැනලය.